ඔයාලා USDT binance එකේදී මිලදී ගන්නකොට P2P හරහා ගිහිල්ලා buy කරනකොට හා sell කරනකොට මෙන්න මේ P2P කියන option එකට ගිහිල්ලා ඔයාලා buy orders දාගන්නවා මෙන්න මේ වගේ තැන්වලදී. එතකොට ගොඩක් අය ස්කෑම් වෙලා තියෙනවා USDT අරගෙන සල්ලි දුන්නේ අර එහෙම කියලා ගොඩක් කට්ටිය කියන දෙයක් තමයි මම සල්ලි දැම්මා නමුත් මට සල්ලි හම්බුනේ නැහැ කියන එක. USDT හම්බුනේ නැහැ කියන එක. ඉතින් ඒකට ඔයාලා මෙන්න මේ වගේ තියෙන අයගෙන් ගන්න නැතුව ඔයාලට පුළුවන් Binance එකේ merchant විදිහට නම් කරලා තියෙන මෙන්න මේ වගේ හරියක් දාලා තියෙන අයගෙන් buy කරගන්න. ඉතින් එහෙම කරනකොට ඔයාලට ඒ වගේ ස්කෑම් වෙන්න පුළුවන් අවස්ථාව ගොඩාක් අඩුයි. මොකද මෙයාලා ගොඩක් දාට වැරද්දක් කරන්නේ නැහැ. සෙල් කරනකොටත් එහෙමයි. සෙල් කරනකොටත් මෙන්න මේ වගේ merchantලා තියෙනවා. merchantලාගෙන් ඔයාලට buy නැතුව sell කරගන්නත් පුළුවන්. ඉතින් මේක මේ ගොඩාක්ම පහසු ක්‍රමය තමයි මෙතන filter වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක ඔයාට ඕන කරන buy හෝ sell කරන්න ඕන ප්‍රමාණය තෝරගන්න. හිතන්න 1000ක් කියලා. මෙතන ඔයා sell කරන්න ඕන ඔයාගේ රුපියල් ප්‍රමාණය buy හෝ sell ප්‍රමාණය තෝරගන්න කොච්චරද කියලා enter කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ කියන ඔයාගේ deposit method එකක් ඔයා තෝරගන්න. ගොඩක් වෙලාවට මේ bank transfer කියන එක විතරක් තෝරලා දෙනවා නම් ඔයාලට තවත් පහසුයි. මොකද bank transfer කරන අය විතරයි එතකොට පෙන්නන්නේ. එතන මෙතන mobile top up කියලා තියෙනවා. මේවා දාගන්න එපා. මොකද මේවා reload විදිහට වැටෙන්නේ. easy cash විදිහට දැම්මොත් easy cash විදිහට එන්නේ. එහෙම වෙනස් වෙනවා. ඒක නිසා මෙතන bank transfer කියන එක දාගන්න. ඒකල මෙතන රට තෝරන්න එනවා. මේ රට ශ්‍රී ලංකාව කියලා තියාගන්න. ඊපස්සේ මෙන්න මෙතන තියෙනවා show only show ads from merchant කියලා. ඉතින් මේක on කරගත්තාම confirm කරගන්න දැන් right පේනවා ඇති. පැහැදිලිවම merchantලා ටික විතරයි මෙතන පෙන්නන්නේ. එතකොට merchantලාගේ price මෙතන ඔක්කොම තියෙනවා. මේ sell වල අපි ඉන්නේ buy වලට ගිහිල්ලා බැලුවොත් buy වලත් මෙතන දැන් merchantලා තමයි පෙන්නන්නේ. ඉතින් මේ ආයත් එක්ක ගණන් කරගන්න පුළුවන් buy නැතුව. මොකද මේ වගේ ගොඩක් වෙලාවට ස්කෑම් වෙනවා අඩුයි.